අයිබෝවන් කාලීන ප්‍රවෘත්ති වාර්තා කරන්නේ ප්‍රමුඛයා සියත උදෑසන ප්‍රවෘත්ති විකාශයයි මේ මම කවිඳු විජේවර්ධන ප්‍රථමයෙන් සිරස්තල වැදගත්වන්නේ ආර්ථිකයේ පවත්වාගෙන යාමද නැත්නම් ඔක්සිජන් දෙන්න තේරුම් ගන්න බැරි ආණ්ඩුවකින් මීට වඩා දෙයක් බලාපොරොත්තු වෙන්න බෑ සජිත් කියයි ජීවිත ආරක්ෂා කරන්න බැරි මැති ඇමතිවරුන් ඉල්ලාස් වෙන්න ඕනේ රාජ්‍ය ඇමති විදුර කියයි එක්ස්ප්‍රස් පර් නැවේ තිබී විනාශ වූ භාණ්ඩවලට වන්දි දෙන්නේයි ශ්‍රී ලාංකික අයිතිකරුවන් රජයෙන් ඉල්ලයි ප්‍රථම නවදානය දේශීය පුවත් වෙත මුවාවර්ණ පැලඳීම අනිවාර්ය බව අප දන්නවා එක් විනාඩියකට මුවාවර්ණ ගැලවුව හොත් ඔබට කොවිඩ් ආසාදනය විය හැකි බව ඔබත් මමත් ඉතා හොඳින් දන්නවා එසේම අප භාවිතා කරන මුහුණු ආවරණවලට කුමක්ද කළ යුත්තේ එය තවත් කොවිඩ් වෛරස ව්‍යාප්ත කරන සාධකයක් නොවිය යුතුයි මේ වார்த்தාව ගෙනෙන්නේ තරණී මේකලා කොවිඩ් ආරම්භයේදී භාවිතා කළේ එක් මුවාවරණයක් පමණයි අද මුවාවරණ දෙකක්ම භාවිතා කළ යුතු වෙනවා මේ භාවිතා කරන මුවාවරණ තුලත් අනිවාර්යෙන්ම කොවිඩ් වෛරසය රැඳෙනවා භාවිතයෙන් පසු මුවාවරණවලට කුමක්ද සිදු කළ යුත්තේ මේ ඒ පිළිබඳව අදහස් දක්වන ආචාර්ය අජන්තා පෙරේරා මිලියන 22ක් ජනතාව මුඛාවරණ පළඳිනවා ඒ අතරතුරේ සමහර අය මේ පාවිච්චි කරන්නේ දෙපාරක් පමණයි ඒ සෞඛ්‍ය ආරක්ෂා වීම සඳහා ඒ කියන්නේ අපේ රටේ සෑහෙන මිලියන ගණන් මුඛාවරණ විසි වෙනවා බහුතරයක් පිරිස මේ මුඛාවරණ විසි කරන්නේ කිසිසේත්ම ඒවා සෞඛ්‍ය ආරක්ෂිත කරලා නෙමෙයි තමන් පාවිච්චි කළ විසි කරන්නට පෙර කරුණා කරලා උණු අතුරෙන් මේ මුඛාවරණේ තඹල ඒ වෛරසය විනාශ කරන්න විසබීජ නාශකයක් පාවිච්චි කරලා සෝදලා මේ විසි කරන්න කියලා විශේෂයෙන් ඉල්ලීමක් කරනවා තැන් තැන් වල මේ මුඛාවරණ දාලා යන්න එපා හුඟක් අය හිතන එකක් තමයි මම ආරක්ෂා වුණා දැන් මට මේ මුඛාවරණයෙන් ඇති වැඩක් නැහැ මං ඒක නිසා මේක කොහාට හරි විසි කරනවා කියන පරමාර්ථයෙන් සුපුරුදු පරිදි ශ්‍රී ලාංකික ජනතාව මේවා විසි කරන බව අපි දන්නවා ඔබටම මේ වෛරසය නැවත එන්න පුළුවන් නිසා මේ සෞඛ්‍ය ආරක්ෂිතව පරිහරණය කරන්න කියන එක කොරෝනා රෝගීන් පාවිච්චි කරපු මුඛාවරණ කෙල වගේ දේවල් මේක එකතු වෙලා තියෙනවා මේවා කිසිසේත්ම කසල ගොඩවල් වල දැමීම සුදුසු නැහැ අනිවාර්යයෙන්ම මේ රෝගීන් පාවිච්චි කරපු මුඛාවරණ පුළුස්සන්න අවශ්‍යයි මේ කළොත් කොරෝනා රෝගය විශාල ප්‍රතිශතයකින් අඩු කරගන්නට පුළුවන් වෙනවා කිසිසේත්ම මුඛාවරණ කසලත් එක්ක දෙන්න එපා තමන්ගේ ගෙදර පාවිච්චි කර මුඛාවරණ ටික පරිසර විද්‍යාඥවරයෙක් වුණත් මම කියනවාද පුළුස්සන්න වගකීම දරන්න දැන් මොකද ඒකට හේතුව මේ රට බේරගන්න පුළුවන් එකම ක්‍රමය මෙය විය හැකි කරුණාකර ඔබේත් දරුවන්ගේත් මතු උපදින්නට සිටින දරුවන්ගේත් ජීවිත ආරක්ෂා වෙනුවෙන් නිසි සෞඛ්‍ය පුරුදු පිළිපදින්න කියලා අප ඉතා ආදරයෙන් ඉල්ලා සිටිනවා විශේෂයෙන්ම භාවිතයෙන් පසු මුව ආවරණ ගිනි තබා විනාශ කරන ලෙසද අප ඔබගෙන් ඉල්ලා සිටිනවා වඩා වැදගත් වන්නේ ආර්ථිකය පවත්වාගෙන යාමද නැතහොත් ඔක්සිජන් දෙන්න තේරුම් ගන්න බැරි ආණ්ඩුවකින් මීට වඩා දෙයක් බලාපොරොත්තු විය නොහැකි බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා නිවේදනයක් නිකුත් කරමින් මේ මහතා මේ බව ප්‍රකාශ කළා ආණ්ඩුව කරනු ලබන මාරාන්තික ක්‍රීඩාවේ ඛේදවාචකයේ අතලඟ මැයින් විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා මාධ්‍ය වෙත නිවේදනයක් නිකුත් කළා එම නිවේදනයෙන් උපුටා ගැනීම කිහිපයක් බිහිසුණු කොරෝනා ව්‍යාප්තිය අතින් ලෝකයේ 15 වන තැනට ශ්‍රී ලංකාව පත්ව තිබියදීත් හිතක් පපුවක් නැති පාලකයින් එය තවමත් තුට්ටුවට මායිම් කොට නැත මේ ව්‍යසනකාරී මොහොතේ පවත්නා දැඩි අවධානම සැලකිල්ලටගත් අප විශේෂඥින්ගේ අනතුරු ඇඟවීමද ප්‍රකාරව කෙටි කලකට හෝ රට අගුල් දමන ලෙස ඉල්ලා සිටියේ සියල්ලටම වඩා ජනතාවගේ ජීවිත අපිට වටින නිසාය ආණ්ඩුවට ආසාදිතයින් සහ මරණ යනු හුදු ඉලක්කම් සූදුවක් පමණයි ඔවුන් උත්සාහ කරන්නේ කොරෝනා ව්‍යාප්තියේද වර්ධද ජනතාවගේ කරමත පටවා අත සෝදා ගැනීමටය කොරෝනා ව්‍යසනය පැමිණි මොහොතේ සිට මෙරටේ ජනතාව වගකීම් සහගත ලෙස කටයුතු කළ බවත් වගකීම් විරහිතව කටයුතු කළේ ආණ්ඩුව බවත් ඕනෑම කෙනෙක් දන්නා සත්‍යකි කොරෝනා ව්‍යාප්තිය අත්හදා බැලීමට යයි කියා සංචාරකීන් ගෙන්වමින්ද කොරෝනා වලින් තොර රටක් බව පවසා මෙරටට කොරෝනා වලට ආරාධනා කරමින්ද ආණ්ඩුව කටයුතු කළ අයුරු ජුකුප්සාජනකය ආර්ථිකයේද ඔක්සිජන්ද යන්න
යන්නෙන් වඩාත් වැදගත් කුමක්ද යන්න තේරුම් ගන්නට බැරි ආණ්ඩුවකින් මීට වඩා යමක් බලාපොරොත්තු විය නොහැක. එබැවින් අප ජනතාවගේ නැවත ඉල්ලා සිටින්නේ කොරෝනා වලින් මෙන්ම ආණ්ඩුවෙන්ද ආරක්ෂා වන ලෙසයි. උපුටා ගැනීම අවසන්. විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස जनता वगे जीवित आरक्षा करमीन सहन सलसन्न बेरी मेति अमति वरुण इल्ला असुयेतु बव राज्यमाते विदुर विक्रमनायक महता पावसनवा जीवित इल्लन मिनिसुन्न मरण बायटम तालुकरन्ने ऐ देई राज्य अमाते वर्या प्रश्न करनवा ऑस्ट्रेलिया वे संचित तिबुनात अपीट अते सते नेति बव अमाते बंदुल गुणवर्धन महता मे अतर प्रकाश करनवा මේක වහන්න ඕනේ නොහා කොමද මේක මාසයක් වහන්න ඕනේ මිනිස්සුන්ට මාසයකට ආහාර පාන ටික ලැබෙන සලස්සන හැම ගෙදරකටම අයිතිවරු කියන දේ අහන්න නැතුව දේශපාලකයෝ කියන දේවල් තව තවත් තවදුරටත් ඇහුවත් 22000 නෙමෙයි ඊටත් වැඩි ප්‍රමාණයක් මරණ ප්‍රමාණයකට යන්න සිද්ධ වෙනවා කොරෝනා රෝගින් ව්‍යාප්ත වෙලා නිදන් ගත වෙන නිසා ඕස්ට්‍රේලියාවට ඇමරිකාවට පුළුවන් මාස 6ක් කරගෙන රට වහන්න මොකද ඒ අය සතුව තියෙනවා ජාත්‍යන්තර සංචිතයක් විශාල ලෙස ඕනි වෙච්ච වෙලාවක පාවිච්චි කරන්න විදේශුනි අපිට එහෙම ජාත්‍යන්තර සංචිතයක් නැහැ ඉතින් ඒක තේරෙන්නේ නැතුව අපිට ගිය තැකි වහපන් හරි වැව්වා ඊට පස්සේ කන්නේ කොහොමද තෙල් ගේන්නේ කොහොමද බේත් ගේන්නේ කොහොමද කියන ප්‍රශ්න වලට උත්තරේ පාර්ශ්වයන් විසින් කියන්නේ නැහැ මිනිසුන්ගේ ඉරණම තීරණය කරන්නට ඕනේ මිනිස්සු එසේ තීරණය කරගන්න තීරණය කරගන්න උදව් වෙන්න බැරි රජයක් ඉන්නවා නම් ඒ රජය ඉවත් විය යුතුයි ඒ රජයේ තුල යම් කිසි අමාත්‍යවරු ඉන්නවා නම් ඒ වගකීම ගන්න බැරි ඒ වගකීම දරන්න බැරි එයයි ඉල්ලා අස්විය යුතුයි මිනිස්සු ඉල්ලන්නේ ජීවිතය ඇයි අපි එවැනි මිනිස්සුන්ට තව තවත් මේ මරණ බය වෙතම තල්ලු කරන්නේ මේ විශේෂඥයෝ ලබා දෙන තීන්දුව తీරන සම්බන්ධයෙන් සාකච්ඡා කළ වහම ක්‍රියාත්මක වෙන්න ඕනේ දවසක් ප්‍රමාද වෙනවා කියන්නේ මරණ ගණනාවක් වැඩි වෙනවා මේ වෙලාවෙවත් දේශපාලනය කරන්නේ නැතුව කොරෝනා තුලින් Taman කැපිලා පේන්නේ එහෙම නැත්නම් අපි තමයි හරියටම කරේ කියලා කියන්න ලෑස් වෙන්නේ නැතුව මේ රටේ අහිංසක ජනතාවගේ ජීවිත බේරගන්න ලෝක සෞඛ්‍ය සංවිධානය වාර්තාව ක්‍රියාත්මක කරන්න හේතුලින් විතරයි ජීවිත ගණනාවක් බේර ගන්න අවස්ථාව තියෙන්නේ. එක මරණයක් වෙනකොට 100ක් වෙනකොට 500ක් වෙනකොට 5000ක් වෙනකොට නිහඬවී ඉන්නත් මරණ සංඛ්‍යාව 10000 කිව්වට පස්සේද සජිත් ප්‍රේමදාස මහත්තයාගේ විපක්ෂයේ කණ්ඩායම ක්‍රියා කිරීමට බලාපොරොත්තු වෙන්නේ. සංඛ්‍යාලේඛන ඉදිරිපත් කිරීම හෝ රට වහනවද නැද්ද කියන කාරණාව තියෙන්නේ කොවිඩ් බලධාරීන්ට. ඒක දේශපාලඥයාගේ කාර්යයක් නෙමෙයි. ඉන්දියාවේ කොවිඩ් PCR පරීක්ෂණයකට ශ්‍රී ලංකා මුදලින් වැයවන්නේ රුපියල් 2600ක් බව පාර්ලිමේන්තු මන්ත්‍රී මුජබ් රහ්මාන් මහතා පවසනවා. ලංකාවේ ඊයේ පෙරේදා PCR පරීක්ෂණය සඳහා ගැසට් කරපු ඒ මුදල අපි බැලුවත් අපේ අල්ලපු රට ඉන්දියාවේ PCR පරීක්ෂණයක් සඳහා චෙන්නායි වල තියෙන ඇපලෝ රෝහලේ ගන්න ශ්‍රී ලංකා මුදලේ රුපියල් 2600යි. බංගලාදේශේ යන්නේ රුපියල් 2300යි. ලංකාවේ මුදලින්. ඇයි ලංකාවේ රුපියල් 6500ක් ගන්නෙ? ඇයි මේ තරම් මිනිස්සු මේ අමාරු වැටිලා ඉන්න වෙලාවේ මේකිනුත් මංකොල්ල කන්න ඉඩ දීලා තියෙන්නේ ආණ්ඩුව? අපිට සැකයක් තියෙනවා ආණ්ඩුවේ ඉන්න ලොක්කොත් මේ ව්‍යාපාර වලට සම්බන්ධ වෙලා ඉන්නවාද කියලා. දැන් මේ ආණ්ඩුවේ මන්ත්‍රීවරයෙක්ම කියනවා විමල් වීරවංශ මහත්මයාගේ පක්ෂයේ ඉන්න මන්ත්‍රීතුමා පස්වෙනිදා සිට දෛනික ආසාදිතයන් 5000 පැන්නා. හමුදා ලොක්කෙක් වෛද්‍යවරු දෙදෙනෙක් දත්ත වෙනස් කළා. මුසම්මිල් හෙලිදරව්ව. කවුද මේ හමුදා ලොක්කා? කවුද මේ වෛද්‍යවරු දෙදෙනා? එහෙනම් අද ආණ්ඩුව කියන මේ දත්ත ගැන කිසිදු ආකාර විශ්වාසනීය භාවයක් අද වෙනකොට නැති වෙලා තිබෙනවා. පාරිභෝගිකයින්ට රුපියල් 100ට වැඩියෙන් කිසිසේත්ම මිනිදිරියට සහල් විකිණීමට ඉඩ තබන්නේ නැති බව අමාත්‍ය බන්දුළු ගුණවර්ධන මහතා පවසනවා. වැඩිමිලට සහල් විකුණන්නන්ට එරෙහි දඩ මුදල් සහිත ගැසට්ටුව ලබන සඳුදා කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කරන බවයි අමාත්‍යවරයා වැඩිදුරටත් ප්‍රකාශ කළේ. ලංකාවේ සිල්ලරට සාමාන්‍ය ජනතාව පරිභෝජනය කරන හාල් කිලෝක මිල රුපියල් 100ට වඩා වැඩි වෙන්න දෙන්නෙම නැහැ. ඒ සහතිකේ මං වෙළඳ අමාත්‍යවරයා වශයෙන් ලබා දෙනවා. අවශ්‍ය අනපනත්තික සංශෝධන ටික සම්මත කර ගැනීමෙන් පසු මොන හේතුවන් නිසාවත් කවර ජගතෙකුටවත් මේ පොදු ජනතාව පරිභෝජනය කරන සල් කිලෝවක් රුපියල් 100ට වඩා වැඩියෙන් අලෙවි කරන්න ඉඩ දෙන්නේ නැහැ. ඒ එසේ අලෙවි කරන සිල්ලර වෙළෙන්දෙක් ඉන්නවා නම් ඒ සිල්ලර වෙළෙඳුන්ට මෙතෙක් කල තිබුණ දඩේ තමයි රුපියල් 2500. ඒ දඩේ ලක්ෂය දක්වා වැඩි කරලා තියෙනවා පළවෙනි අවස්ථාවේදී. දෙවෙනි වතාවටත් ඒ වරද කළොත් ලක්ෂය 2 ලක්ෂය දක්වා වැඩි කරලා තියෙනවා. උපරිමයේ 10 ලක්ෂය දක්වා වැඩි කරලා තියෙනවා. සමාගම් වලට දඩේ කෝටිය දක්වා වැඩි කරලා තියෙනවා. ඒ අවශ්‍ය සංශෝධනයේ නීතිපති දෙපාර්තමේන්තුව විසින් අනුමත කළා. සඳුදා කැබිනට් මණ්ඩලයේදී ඒ කැබිනට් අනුමැතිය ලබා ගන්නවා. රජයේ වශයෙන් වහාම ක්‍රියාත්මක වෙලා චක්‍රලේඛනයක් යවලා තියෙනවා. කිසිම වීමෝලක් අලුතෙන් ලියාපදිංචි කරන්න බෑ. ඒ නිසා මම ඉතාම කරුණාවෙන් හා වගකීමෙන් සියලුම අතරමැදියන්ට කියනවා තමුන් ඕනෙම මුදලකට ගත්තට අපිට කිසි ප්‍රශ්නයක් නැහැ වී. හැබැයි
අතරමැදියන්ට තොග රැස් කරන්න බෑ ලියාපදිංචි වෙලා නැති සියලුම මෝල්වල හෝ නිවාසවල හෝ වෙනත් ස්ථානයක ජාවාරම් කිරීම සඳහා රැස් කරලා තියෙන සියලුම වීතක රජයට පවරා ගැනීම ස්ථිර වශයෙන්ම කරනවා ගහෙන් වැටුණු මිනිහට ගොනා යන්න වගේ බහණ්ඩ හතක මිලද ඉහළ දමා ඇතැයි හිටපු පළාත් සභා මන්ත්‍රී සමන්ත විද්‍යාරත්න මහතා පවසනවා දැන් මොළ හතෙන් බාණ්ඩ හතක බදු ඊයේ දවසේ වැඩි කරා. හාල් මැස්ස කිලෝ එකක් රුපියල් 100න් වැඩි කරා. කරෝල කිලෝ එක රුපියල් 100න් වැඩි කරා. උළුහාල් කිලෝ එකක් රුපියල් 50කින් වැඩි කරා. අඹ කිලෝ එක අඹ සරණ රුපියල් 62කින් වැඩි කරා. කිරි ආශ්‍රිත නිෂ්පාදන රුපියල් 800කින් වැඩි කරා. එතකොට සළුවේ විතරයි නේ දැන් කුරක්කම් පාට තියෙන්නේ. කුරක්කම් කිලෝ එකක් රුපියල් 150කින් බද්ද ගහලා ඔන්න වැඩි කරා. මේ ලෝක වෙළඳ පොලේ තෙල් මිල ඉහළ ගියා වගේ මේවා ඉහළ ගිහිල්ලාද? මේ බදු ගහන්නේ කාටද? අර ගහෙන් වැටිච්ච මිනිහට රාජපක්ෂරු ඇන ඇන යන ගමනේ අනිනේවනේ මේ තියෙන්නේ ටූල්ස් පාවිච්චි කරලා රට හදනවා කියලයි ආවේ. දැන් මොකක්ද හැදිච්ච රට දැන් රටේ ආර්ථිකයේ හතර ගාතෙන් වටලා තියෙන්නේ රටේ සෞඛ්‍ය හතර ගාතෙන් වටලා තියෙනවා රටේ අධ්‍යාපනයේ හතර ගාතෙන් වටලා තියෙනවා ඔක්කොම වැට්ටම රට වැට්ටුවා තමයි රට වටලා තියෙන්නේ මේ ඔක්කොම වටලා ඉවරලා මේ පාලකෝ කියනවා දැන් අපිට මේක කරගෙන යන්න අමාරුයි දැන් තියෙන්නේ දෙවියන්ගේ පිහිට පමණයි ඉතින් දෙවියන්ට බාර දෙනවා කිව්වා ජනතාවයි රටයි දැන් දෙවියෝ කල්පනා කරා දැන් මොකද කරන්නේ හතර ගාතෙන් වටපු රටක් දැන් අරගෙන කොහොමද කරන්නේ දෙවියෝ මේක බාරගෙන යම රජුරුවන්ටත් එන්න කියලා දැන් රටේ ජනතාව කනත්තවල් වල පදිංචි කරමින් ඉන්නවා දැන් ආණ්ඩුව කරන්නේ එකට පහසුකම් සැපේ. ආණ්ඩුව කනතු සූදානම් කරමින් ඉන්නෝ අම්පාර පැත්තෙන් අක්කර 25ක කනත්තක් හොයනවා. දැන් හොයනවා. මෙන්න රට වැටිච්ච තැන. කටවල් වහගෙන මැරෙනවද? ඇත්ත කියලා බලපෑමක් කළා රටත් රැකලා ජනතාවත් රැකලා මැරෙනවද කියන ප්‍රශ්නේ තියෙන්නේ. එක්ස්ප්‍රස් පර්ල් නෞකාවේ ගින්නෙන් විනාශ වූ ශ්‍රී ලාංකිකයින්ට අයිති බහණ්ඩ වලට වන්දි ලබා දෙන ලෙස ඔවුන් අද රජයේ නිලා සිටියා. තමන් නානායනය කළ බහණ්ඩ විශාල තොගයක් ගින්නෙන් විනාශ වූ බව පවසන එම බාණ්ඩවල අයිතිකරුවන් ඊට වන්දි ලබා දෙන ලෙස ඉල්ලා මාධ්‍ය හමුවක් ඇඳවා තිබුණා. පසුගිය මැයි මාසයේ ගිනිගෙන විනාශ වූ MV එක්ස්ප්‍රස් පර්ල් නෞකාව හරහා බහණ්ඩ එවූ පුද්ගලින් සියලු දෙනාගේ බහණ්ඩ නැවෙහි ඇති වූ ගින්නෙන් විනාශයට පත් වුණා. කෙසේ වෙතත් නෞකාවේ මව් සමාගම සහ රක්ෂණ සමාගම නැව් ගින්නෙන් මෙරට පරිසරයට හා ධීවරින්ට සිදු වූ පාඩුවට වන්දි මුදල් ගෙවන බවට පොරොන්දු වූ අතර පසුව නැව් සමාගම පළමු අන්තර්කාලීන වන්දි මුදලෙන් කොටසක් ලෙස රුපියල් මිලියන 720ක් මෙරටට ලබා දීමට කටයුතු කළා. මේ අතර නෞකාව හරහා මෙරටට බහණ්ඩ එවීමේදී විනාශ වූ තම බහණ්ඩවල වන්දි මුදල් ලබා ගැනීමටද රජය මැදිහත් වන ලෙස ඉල්ලමින් එම විනාශ වූ බහණ්ඩවල ශ්‍රී ලාංකික අයිතිකරුවන් මාධ්‍ය හමුවක් ඇඳවා තිබුණා. දැන් මාස දෙකමාරක් වුණා. තාම අපිට කිසිම රෙස්පොන්ස් එකක් නැහැ. අපි කතා කරන වෙලාවට ඒගොල්ලෝ කියන්නේ තාම ෂිපින් ලයින් එකෙන් කිසිම රක්ෂණ මුදලක් ඇවිල්ලා නැහැ කියලා. මාස දෙකමාරක් තිස්සේ අපි බලාගෙන ඉන්නවා. අපිට කිසිම සාධාරණයක් ඉෂ්ට වුණේ නැහැ. අද වෙනකන් දැන් අපි ඉල්ලා ඉතින්නේ අපිට සාධාරණ කිෂ්ඨ කරලා දෙන්න කියලා. හැම නැව් සමාගම ඒගොල්ලෝ බඩු ගන්නකොට ඉන්ෂුරන්ස් කරලා තමයි ගන්නෙ. ඉතින් වගීම වාර ගන්න ඕනේ එහෙ අපි දාපු නැව් සමාගම. අපි ගෙවනවා ඒගොල්ලන්ට ගාණක් ගෙවලා තමයි මේ බාණ්ඩ ප්‍රවාහණය කරන්නේ. අපි දාපු කාගෝකේ 20 දෙන්නෙක් බඩු දාලා තිනවා. අපි මේ නැව් සමාගම මේ ඒජන්ට් ට්‍රාන්ස්කෝ ආතන කතා කරුවා. එතකොට ඒක කට්ටිය කියන්නේ අපි බඩු දවස් ආතරෙන් ඉවසන්න කියලා. නමුත් ඉවසද්දී එයාලා ෆෝන් එක උස්සන්නෙත් නැහැ. එයාලට වන්දි හම්බුන්නේ නැහැ කියලා කියනවා. අපි ඒක විශ්වාස කරන්නේ නැහැ. මොකද මාස දෙකක් විතරදී රජය වන්ද කිව්ව දීවර ජනතාවට ඒක හරි සාධාරණයි. ඒ ආයගේ ප්‍රශ්නේ අපේ ප්‍රශ්නේ ඊට වඩා මේක ඍජුවේ මැදිවත් වුණ කට්ටිය. නමුත් අපිට නම් කිසිම තාමත් උත්තරයක් නැහැ. මම හිතනවා එලාට ඉන්ෂුරන්ස් එක හම්බෙලා කියලා. අපේ සමාජයේ එක්කෙනෙකුටවත් ලැබුණේ නැහැ තාම වන්දි මුදල. වසර 2300ක් පැරණි පොළොන්නරුව ඓතිහාසික කවුඩාගල පූජා භූමියේ චෛත්‍ය රාජානන් වහන්සේගේ කැණීම් කටයුතු ආරම්භ කර තිබෙනවා. කැණීම් කටයුතු වලින් පසු ලෝක උරුමයක්සේ සංරක්ෂණය කිරීමට සැලසුම් සකස් කර ඇතැයි විහාරාධිපති පූජ්‍ය පඤ්ඤාසිංහ ලංකාර නාහිමියන් ප්‍රකාශ කරනවා. පොළොන්නරුව ඓතිහාසික කවුඩාගල පූජා භූමියේ කැණීම් කටයුතු පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවේ අධීක්ෂණය යටතේ ක්‍රියාත්මකයි. ත්‍රිවිධ හමුදාව සහ සිවිල් ආරක්ෂක බලකායේ ශ්‍රමදායකත්වයද මීට ලැබී තිබෙනවා. කැණීම් කටයුතු වලින් පසු චෛත්‍ය රාජානන් වහන්සේ සංරක්ෂණය කිරීමට පියවර ගන්නා බවයි විහාරාධිපති හිමියන් පවසන්නේ. සංරක්ෂණ කටයුතු ආරම්භ කිරීමේ අවස්ථාවට මහවැලි කලාප භාර රාජ්‍ය අමාත්‍ය සිරිපාල ගම්ලත් මහතාද එක් වුණා. නැවත විනාශ මුඛයට යන නොදී අනාගත පරම්පරාව වෙනුවෙන් දායාද කිරීමේ කාර්යය අපි ආරම්භ කරන්න තිබුණා. එතකොට තයක් සිහිපත් කරන්න ඕන මේ දේ සියල්ල සිද්ධ වෙන්නේ බාහිර සම්පත් දායකත්වයත් එක්ක දැනට පුරාවිද්‍යා දෙපාර්තමේන්තුව මගින් දළ වශයෙන් 175ක සම්පූර්ණ මුදලක් පිළිබඳව අපිට ඇස්තමක ලබා දීලා තියෙනවා. නමුත්
කැණීම් එකේ මුදල අඩු හෝ වැඩි වීමට හැකියාව තියෙනවා. සෝපි ඔබට ආරාධනය කරනවා මේ වැල්ල යන ඓතිහාසික උරුමයන් නැවත නුවපන් අනාගත පරපුර දායාද කරන්න අපත් සමග එකතු වෙලා මේ මතු පරපුර රැකීමේ කාර්යයට ඔබේ සහයෝගය ලබා දෙන්න කියලා. බලංගොඩ කූරගල ඓතිහාසික පුදබිම නැවත ප්‍රතිනිර්මාණය කිරීමද දැන් සිදුවනවා. ඒ අනුව ඇසදිසි චෛත්‍ය සීම 2000කට පමණ පිරිසකට සිටිය හැකි දම් සභා මණ්ඩපයක්ද ඉදිකිරීමට නියමිතයි. ඊට අමතරව සුගන්ධ කුටිය, විහාර සංඝවාස, බෝමලු පෙත් සහ නව වාහන අංගණයක්ද මාස 10ක් තුළ ඉදිකොට අවසන් කරන බව පූජ්‍ය ධම්මරතන ස්වාමින් වහන්සේ පවසනවා. මෑත කාලේ අවුරුදු 800කින් 900කින් මෙහා ඉතිහාසය ගත්තොත් මේ 21වන සියවසේ දෙවැනි දශකයේ ජීවත් වෙන මිනිස්සු හැටියට අපි සතුටු වෙන්න ඕනේ. අවුරුදු 800ක වගේ ඉතිහාසයේ මෙහා ලංකාවේ දැවැන්ත විහාර ආරාම සංකීර්ණයක් එකවර ඉදිවෙන යුගයේ දැවැන්ත පුදබිමක් වෙත්නම් ඒක කූරගල මහා පුදබිමයි. බස්නාහිර පළාත් සභාව විසින් කාබනික දියර පොහොර හඳුන්වා දෙද්දී අම්පිටිය ප්‍රදේශයේ කාබනික පොහොර ආශ්‍රිතව සිදු කරන ලද කුඹුරක වී අස්වනු නෙලීම සිදු වුණා. බස්නාහිර පළාත් සභාවේ කෘෂි කර්ම අමාත්‍යාංශය විසින් නිපදවන ලද කාබනික දියර පොහොර එළිදැක්වීම සිදු වුණා. ඉතාමත්ම හොඳ පොහොර වර්ගයක් කියලා කියන්න පුළුවන්. අපි ඒවා කුමුරු වලට දාලා බලලා තියෙනවා. තේවගාවට එළවලු වලට ඒකේ ප්‍රගතිය ඉතාමත්ම ඉහළයි. අපේ අදහස නම් බස්නාහිර පළාතේ විතරක් නෙමෙයි අනිත් පළාත් වලටත් මේක සපයන්න. යම් කිසි කාලයක් යනවා අපිට ධාරිතාවය වැඩි කරගන්න. මල්වතු විහාර පාර්ශවයේ ඓතිහාසික අම්පිටිය දලුකොල්ල රජමහ විහාරයට අයත් කාබනික පොහොර ආශ්‍රිතව සිදු කරන ලද කුඹුරු අක්කරේක පමණ වී අසුණු නෙලීම ආරම්භ වී තිබෙනවා. ගොයම් කැපීමට ප්‍රථම සමාජයෙන් අභාවයට යන පොදු පූජාවලට මුල් තැන දීමද මෙහිදී සිදු වුණා. ඓතිහාසික දලුගුල රාජ මහා විහාරයට අයිති කුමුරයායක් මම මේ සැරේ කාබනික පොහොර උදාගෙන තාමත් සාර්ථක ලෙස වගා කරලා තියෙනවා. මම ඉල්ලීමක් කරනවා ලංකාවේ සියලුම ජන කොටස් වලින් මේ කාබනික පොහොර උදාගෙන හොඳ අස්වැන්නක් ගන්න පුළුවන් විදිහට මේ විදිහේ කටයුතු කරන ආරම්භ කරන්නත් පූර්වාදර්ශයක් ඇටියට සඳහන් කරන්න පුළුවන්කම තිබෙනවා. පොළොන්නරුව දිස්ත්‍රික්කයට අයත් ශ්‍රී ලංකා මහවැලි අධිකාරිය යටතේ පාලනය වන මොරගහකන්ද මහවැලි කලාපයේ අඩු ආදායම්ලාභී පවුල්වල කාන්තාවන් ස්වයන් රැකියාවක් ලෙස ආරම්භ කරන ලද බිම්මල් වගාවත සරුවට සිදුවන බව අප වාර්තාකරුවන් පවසනවා. කාන්තාවන් සිය දිනෙකු සඳහා ශ්‍රී ලංකා මහවැලි අධිකාරියෙන් රුපියල් 50,000 බැගින් වූ මුදලක් ලබා දී ඇති අතර අවශ්‍ය උපදෙස් සපයනු ලබනවා. මෙම වගා භූමි රාජ්‍ය අමාත්‍ය සිරිපාල ගම්ලත් මහතාගේද පරීක්ෂණයට ලක් වුණා. දැන් අවුරුදු 2ක් විතර යන පටන්ගෙන මගේ ගේ ඇතුලේ දාම මේක පටන් ගත්තේ. වෙළඳ පළක් තියෙනවා. සියත උදෑසන ප්‍රවෘත්ති විකාශය මිනිමාවට පත්වනවා. වැඩිදුර තොරතුරු සඳහා පිවිසෙන්න www.siyathanews.lk අපගේ වෙබ් පිටුව වෙත. අප යලිත් හමුවන්නේ අපගේ මධ්‍යහන ප්‍රවෘත්ති විකාශයෙන්. ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.